Hello guys, ඉතින් ඔයගොල්ලෝත් එකතු වෙලා ඉන්නේ JS Explorer ඉතින් ගේන අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අපිට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන අපේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ගැන. ඉතින් සමහර ලාවට අපිට අවශ්‍ය ෆොටෝ එකක්, වීඩියෝ එකක් ගන්න ගියාම අපේ ෆෝන් එකේ සමහර ලාවට ස්පේස් එක මදි වෙනවා. එහෙම නැත්නම් අපේ ෆෝන් එක ස්ට්‍රක් වෙනවා. එහෙම නැත්නම් සමහර වැඩ කරන්නේ නැති වෙනවා. ඉතින් මෙන්න මේ වගේ වෙලාවට ඉතින් අපිට අපේ app ෆොටෝස් වීඩියෝස් ඉතින් ඩිලීට් කරන්න වෙනවා. ඉතින් එන්නේ එහෙම නොකර අපිට ෆෝන් එකේ ස්පේස් එක හදා ගන්න පුළුවන් ලේසියෙන් විදිහක් තමයි cloud storage එකක් use කරන එක. ඉතින් අපි හැමෝම දන්න cloud storage එකක් තමයි Google Drive කියලා කියන්නේ. ඉතින් අද මම කියලා දෙන්න හදන්නේ Google Drive වගේම තවත් cloud storage 6ක් ගැන. ඉතින් අපි මේවා create කරනකොට අපි දෙන Gmail password අපිට මතකයි නම් අපිට ඕනම device එකක log වෙලා අපි මේ upload කරපු දේවල් නැවත අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එක ඉස්සරහට.